ආයුබෝවන් හැමෝටම. අපි අද බලමු cast on stitch එක මහන්නේ කොහොමද කියලා. මේ විදිහට මුලින්ම මැහුමක් ගහ ගන්නවා. ඊට පස්සේ ඉදි කට්ට ගහගෙන ඊට පස්සේ ඒක ඇතුළට දානවා පෑන් බට කෑල්ලක්. බලන්න මේ ආකාරයට. ඊට පස්සේ ඉදි කට්ටේ නූල දාන්න පැත්ත නෙවෙයි අනිත් පැත්ත මෙන්න මේ විදිහට ගැටයක් පැටෙන විදිහට ඇඟිල්ල වටේ දවටලා බටේ ඇතුළට දාන්න තියෙනවා. මේ බලන්න. අතේ දවටුවා බටේ ඇතුළට දැම්මා. ඒ විදිහට වට 10ක් විතර දාලා මගේ ඉදි කට්ට එළියට ආවා. පස්සේ හිමින් සැරේ ඉදි කට්ට මේ විදිහට අර මැහුම ඇතුලෙන් අරගන්න ඕනේ. මේ බලන්න දැන් ලස්සනට පිටුල් එකක් විදිහට ඇවිල්ලා තියෙන්නේ. ඊට පස්සේ එතනින්ම අපිට පුළුවන් ඉදි කට්ටායි යටට යවන්න. ආයෙත් පිටේ අවශ්‍ය තැන ඉඳන් අවශ්‍ය දිග වෙනකම් මේ විදිහට ඉදි කට්ට ගහගන්න. ඊට පස්සේ පෑන් බටේ දාලා නූල අරගෙන මේ විදිහට ඇඟිල්ල වටේ ඔතලා වටේ ඇතුළට දානවා. ඒ වගේ අවශ්‍ය ප්‍රමාණයට වට ප්‍රමාණයක් දාගත්තට පස්සේ හිමින් සැරේ පෑන් බටේ ඉදි කට්ටෙන් ඉවත් කරන්න ඕනේ. දැන් හිමින් සැරේ නැවත මැහුම ඇතුලෙන් ඉදි කට්ට උඩට අදිනවා. මෙන්න ආයේ තවත් ලස්සන පිටිල් එකක් ආවා. දැන් ඒක අවශ්‍ය තැනින් ඉදි කට්ට ගහලා පෙත්ත නිමා කරගන්න ඕනේ. බලන්න හොඳයි නේද? cast on stitch එක මහන්නේ. මුලින් ටිකක් හුරු නැති වුණාට ටිකක් අත හුරු වුණාට පස්සේ මේ මම මහන්න ලේසියි. මම මැහුවේ වයලට් මලක්. කොහොමද ඉතින් cast on stitch එකේ හැඩ? හරිම ලස්සනයි නේද? ඔයගොල්ලෝ try
බලන්න. ගිහින් එන්න. සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න